සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්කෙස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මොන හරි ප්‍රශ්න වගේ දේවල් තියෙනවා නම් Telegram group එකට join වෙලා ඔයාලට group එකට message එකක් දාන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ මම අර මුලින් play කරපු වීඩියෝ වල තිබ්බා වගේ ඔයාලගේ ඕනිම ෆොටෝ එකකට එහෙමත් නැත්නම් ඔයාලගේ ඕනිම වීඩියෝ එකකට මම මේ පෙන්නපු විදිහේ නියොන් ඉෆෙක්ට් එකක් දාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා මේ එහා පැත්තෙන් වැටෙන විදිහට GOCUT කියලා Go Cut කියලා search කරගන්න. එහෙම සර්ච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇප් එකක් එයි. ඔයාලා මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. එහෙම ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයා මෙතන මේ ඕපන් කියන එක දෙන්න. එතන තියෙන ඕපන් කියන එක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතනින් එනවා agree and continue කියලා නිල් පාටින් බටන් එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනකුත් එයි. ඔයා කරන්න ඕනේ මෙතන තියෙන උඩ මෙන්න මේ වගේ කතර ලකුණක් අන්න ඒක ටච් කරගන්න. එතන තිබ්බ කතර ලකුණ ටච් කරගෙන ඔයාලා මෙන්න මෙතනට ආවට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් මෙන්න මේ ඇප් එක පාවිච්චි කරලා ස්ටේටස් වීඩියෝස් හදන ක්‍රම කිහිපයක් ගැනම. ඒ වගේම තමයි අන්තිමට මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද නියොන් ඉෆෙක්ට් එක දාලා ඔයාලා වීඩියෝ එකක් එහෙමත් නැත්නම් ෆොටෝ එකක් හදාගන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනට ආවට පස්සේ මෙතන තියෙනවා මගේ හොට් කියලා එකක්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ෆ්‍රී ෆයර්. ඒ වගේම ග්ලෝමින් ලයින් new මෙන්න මේ වගේ ගොඩක් ඒවා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් නෙවෙයි ඔයාලා නියොන් ඉෆෙක්ට් එක ඇඩ් කරන්නේ. මම මේක වෙනම ඔයාලට අන්තිමට කියලා දෙන්නම්. ඔයාලට මම දැන් මෙන්න මෙතනින් එක ටෙම්ප්ලේට් එකක් සිලෙක්ට් කරලා පෙන්නන්නම්. මෙතන තියෙනවා මෙන්න මෙතන කැටගරිස් ගොඩක් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මෙතනින් එකක් සිලෙක්ට් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම මෙතනින් මෙන්න මේක ටච් කරලා පෙන්නන්නම්. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙයාගේ use template කියලා එකක්. මම අන්න ඒක ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් වීඩියෝ එකක් සිලෙක්ට් කරන්න කියලා එනවා. ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මෙතනින් වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්න එක. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලේ ඇඩ් කරගත්ත වීඩියෝ ක්ලිප් එක අර ටෙම්ප්ලේට් එකේ තිබුණ වීඩියෝ ක්ලිප් එක වගේම එඩිට් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා ටෙම්ප්ලේට් එකට ගැලපෙන වීඩියෝ ක්ලිප් එකක් දෙන්න. මම මෙන්න මේ දැන් දීපු වීඩියෝ ක්ලිප් එක නම් මේ ටෙම්ප්ලේට් එකට ගැලපෙන්නේ නැතුව ඇති. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේක එක්ස්පෝර්ට් කරගන්න එක. මේක එක්ස්පෝර්ට් කරගන්න මෙතන තියෙනවා මෙයාගේ එක්ස්පෝර්ට් කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ වීඩියෝ ක්ලිප් එක ඔයාලට ටෙම්ප්ලේට් එකෙන් හදාගත්ත එක මේ විදිහට ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. එහෙම සේව් වුණාට පස්සේ මම මේ ඇප් එකෙන් වීඩියෝස් එඩිට් කරගන්න ඔයාලට තව ක්‍රමයක් කියලා දෙන්නම්. මම මෙන්න මේ විදිහට මෙතනින් බැක් වෙනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම මේ ඇප් එකේ මුලටම ආයෙමත් ආවා. එහෙම ආවට පස්සේ මෙතන තියෙනවා මෙන්න මගේ ප්ලස් මාක් එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට එඩිට් කරන්න ඕන වීඩියෝ ක්ලිප් එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න. මම අර වීඩියෝ ක්ලිප් එකම මෙන්න මේ විදිහට මෙතනින් සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනින් එනවා මෙන්න මෙයාගේ එක්ස්පෝර්ට් කියලා එකක්. ඔයාලා මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එක දෙන්න. ඒ විදිහට ඔයාලා මෙන්න මෙතනට වීඩියෝ ක්ලිප් එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ අයිකන් එකක්. අන්න ඒ අයිකන් එක ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගෙන මෙතන තියෙන මෙන්න මේ මියුසික් කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දීලා ඔයාලා කරන්න මෙතන තියෙන මෙන්න මේ ඉන් ඩිවයිස් කියන එකත් ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනෙම මියුසික් ක්ලිප් එකක් මෙන්න මෙතනින් ඇඩ් කරගන්න. මම ඔයාලට දැන් මෙන්න මෙතනින් එක මියුසික් ක්ලිප් එකක් සිලෙක්ට් කරලා පෙන්නන්නම්. මෙන්න මේක. ඒක සිලෙක්ට් කරගන්න මෙතන තියෙනවා මෙන්න මගේ use කියලා එකක්. ඔයාලා මේ use කියන එක ටච් කරගන්න. එතන තිබ්බ use කියන එක ටච් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ පැත්තට යන්න. මේ වීඩියෝ ක්ලිප් එක අවසන් වෙන තැනට එතනට ගිහිල්ලා ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ මියුසික් ක්ලිප් එක තියෙනව නේද? අන්න ඒක මේ විදිහටම සිලෙක්ට් කරලා තියෙද්දි මෙතන තියෙන මෙන්න මේ ස්පීඩ් කියන එක දෙන්න. එතන තියෙන ස්පීඩ් කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දතා මේක තියෙන්නේ. මෙතන තියෙනවා මේ වගේ අයිකන් එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලා කරන්න මෙන්න මේක දැන් මෙතන සිලෙක්ට් කරලා තියෙන්නේ. මෙතන යට ඇති මේ වගේ delete කියලා බටන් එකක්.
අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එතනින් අර වැඩි මියුසික් ක්ලිප් එක එතනින් අයින් වෙලා යනවා. ඊට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ අර ඇඩ් කරගත්ත වීඩියෝ ක්ලිප් එක මෙන්න මෙතනින් සිලෙක්ට් කරගන්න එක. මෙන්න මේක. ඒක සිලෙක්ට් කරගෙන මෙතන තියෙන මෙන්න මේ වොලියුම් කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දීලා ඔයාලගේ මේ වොලියුම් එක මෙන්න මේ වගේ වැඩි වෙලා තියෙනවා නම් ඔයාලා ඒක බිඳුවටම දාගන්න. බිඳුවටම දාගෙන මෙතනින් බැක් වෙන්න. මෙන්න මෙහෙම. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ AI VFX කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා කරන්න මේ වීඩියෝ ක්ලිප් එකේ මෙන්න මෙහෙම මූලටම ඇවිත් ඔයාට ඕනි මෙන්න මෙතන තියෙන මේ ටෙම්ප්ලේට් වලින් මොන ටෙම්ප්ලේට් එකද කියලා බලලා අන්න ඒක මේ විදිහට ටච් කරගෙන ඉන්න එක. මෙන්න මේක. ඒක ටච් කරගෙන හිටියට පස්සේ මේ විදිහට ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ආයෙමත් ඔයාලා මෙන්න මේ විදිහට අර වීඩියෝ ක්ලිප් එක ඉවර වෙනකම්ම සිලෙක්ට් කරගෙන ඉන්න. මෙන්න මේ විදිහට ටච් කරගෙනම ඉන්න ඕනි. ඔයාලා ඒක අතාරින්න එපා. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේ වීඩියෝ ක්ලිප් එක එඩිට් වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙතනින් කැමති ටෙම්ප්ලේට් එකක් ඒ විදිහට ටච් කරගෙන ඉඳලා ගොඩක් ලස්සන වීඩියෝ එකක් මෙතනින් හදා ගන්න. එහෙම හදාගත්තට පස්සේ අර කලින් වගේමයි මෙතන තියෙන මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එක දීලා ඔයාලා මේක එක්ස්පෝර්ට් කරගන්න. මෙන්න මේක ටච් කරගන්නවා මම මෙතන තියෙන මේ එක්ස්පෝර්ට් කියන එක. ඊට පස්සේ දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකේ නියොන් ඉෆෙක්ට් එක දාලා වීඩියෝ එකක් එහෙමත් නැත්නම් ෆොටෝ එකක් වීඩියෝ එකක් විදිහට හදාගන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන මේ ප්ලස් මාක් එක ආයෙමත් පාරක් මම ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට එඩිට් කරන්න ඕනේ වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරගන්න. මම මෙතනින් එක වීඩියෝ ක්ලිප් එකක් මෙන්න මේව සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගෙන මෙතන තියෙන මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එක දෙනවා. ඒ විදිහට ඔයාලා වීඩියෝ ක්ලිප් එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙන මෙන්න මේ AI VFX කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ වගේ ලයින් කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක දුන්නට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ කුඩ එකපාරක් මෙහෙම ටච් කරගෙනම ඉන්න. මෙන්න මෙහෙම. එහෙම ටච් කරගෙනම හිටියට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ නියොන් ඉෆෙක්ට් එක ඇඩ් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට කැමති තැනට එනකන් විතරක් ඒක ඇඩ් කරගන්න පුළුවන්. එහෙම ඇඩ් කරගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඊළඟට තියෙන මෙන්න මේකකුත් මෙන්න මෙහෙම ටච් කරගෙන ඉඳලා බලන්න. මෙන්න මේ විදිහට වෙන පාටකින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ නියොන් ඉෆෙක්ට් එක නිකම්ම ඇඩ් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ විදිහට ඔයාලට කැමති පාටකින් නියොන් ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න පුළුවන් විදිහේ. ඊට පස්සේ ආයෙමත් ඔයාලා මේ විදිහට මුලට යන්න. මුලට ගියාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ විදිහට හෙලිකල් ලයින් කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒ වගේම මෙතන තියෙනවා මේ වගේ අවුට්ලයින් කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේවත් මෙන්න මෙහෙම ටච් කරගෙන ඉඳලා ඔයාලට කැමති විදිහකට මේ වගේ හදා ගන්න පුළුවන්. මේක ඉවර වෙනකම් වුණත් මෙහෙම ටච් කරගෙන හිටියොත් මේ නියොන් ඉෆෙක්ට් එක ඉවර වෙනකම්ම මෙතන ඇඩ් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ. මම මෙතනට මේ දැන් ඇඩ් කරගත්ත අවුට්ලයින් එක නම් මම මෙතනින් ඩිලීට් කරගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ අයිකන් එක ටච් කරගත්තට පස්සේ ඒක මෙතනින් අයින් වෙනවා. ඔයාලට පුළුවන් ගොඩක් ලස්සනට මේක මෙන්න මේ විදිහට එඩිට් කරගන්න. ඒ වගේම තමයි ඔයාලා මෙතනින් මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ මේ පැත්තට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන තියෙන බ්‍රෂ් කියලා එකක්. අන්න ඒක ටච් කරගන්න. මෙන්න මේක. එතන තිබ්බ බ්‍රෂ් කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් එයි. මේක ඔයාලා මෙන්න මේ විදිහට 10ට එහෙමත් නැත්නම් 15ට වගේ දාගන්න. එහෙම දාගෙන මෙතන තියෙන මෙන්න මේ confirm කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දීලා ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතනින් මෙන්න මේක ටච් කරලා මෙතනින් ඔයාලට කැමති පාටක් සිලෙක්ට් කරගන්න. ඒ විදිහට ඔයාලා කැමති පාට ටච් කරගෙන මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලස්සනට ඇඳ ගන්න. ඒ විදිහට ඔයාලා මෙතනින් කැමති විදිහට ඇඳගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මෙතන බ්‍රෂ් එකේ සයිස් එක වෙනස් කරන්න එකක්. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් බ්‍රෂ් එකේ සයිස් එක මේ වගේ වෙනස් කරගන්න. එහෙම වෙනස් කරගෙන ඔයාලට පුළුවන් මෙතනින් කැමති පාටකුත් සිලෙක්ට් කරගන්න මෙන්න මේ වගේ. එහෙම සිලෙක්ට් කරගෙන ඔයාලට පුළුවන් මේ නියොන් ඉෆෙක්ට් එක මෙන්න මේ වගේ තව කොහේ හරි ඇඳ ගන්න. ඒ විදිහට ඔයාලා මේක ලස්සනට ඇඳ ගන්න. මම ඔයාලට මේ කියලා දෙන්න ඕනේ හින්දා විතරයි මේ විදිහට මෙන්න මෙහෙම ඇඳලා පෙන්නුවේ. ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ දෙවෙනි ෆ්‍රේම් එකට යන්න. දෙවෙනි ෆ්‍රේම් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ දෙවෙනි ෆ්‍රේම් එකටත් ඒක ඇඩ් කරගන්න. ඒකම ඇඩ් කරගන්න මෙන්න මෙහෙමයි. මෙතන තියෙන මෙන්න මේ පළවෙනි ෆ්‍රේම් එකට ඔයාලා ගිහිල්ලා මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. ඒක ටච් කරලා දෙවෙනි ෆ්‍රේම් එකට යන්න.
දෙවෙනි ෆ්‍රේම් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ ප්ලස් මාක් එක ටච් කරලා දෙවෙනි එකටත් ඒකම ඇඩ් කරගන්න. ඊට පස්සේ තුන්වෙනි එකටත් ඔයාලට පුළුවන් ඇඩ් කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් තුන්වෙනි එකට ඇඩ් කරගන්නේ නැතුව මේම හතරවෙනි එකට ඇඩ් කරගන්න. හතරවෙනි එකට ගිහිල්ලා ඔයාලා කරන්නේ මෙතන තියෙන මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට පස්වෙනි එකට ඇඩ් කරගන්නේ නැතුව හයවෙනි එකට දෙන්න. ඒව ඇඩ් කරගත්ත ඇති කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේ හත්වෙනි එකට ගිහිල්ලා මෙතන වෙන පාටක් සිලෙක්ට් කරගන්න. මෙන්න විදිහට රෝස් පාට වගේ සිලෙක්ට් කරගෙන රෝස පාටින් මේක අඳින්න පුළුවන්. මෙන්න මෙහෙම. ඊට පස්සේ මේක සයිස් එක වෙනස් කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේකට වෙන පාටක් දෙන්න. මෙන්න මේක කහ පාට වගේ දීලා මෙන්න මේ විදිහට කහ පාටින් ඇඳ ගන්න. එහෙමත් නැත්නම් වෙන පාටක් ඔයාලට දෙන්න පුළුවන්. මම ඔයාලට දීලා පෙන්නන්නම් මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මේකත් කොපි කරගෙන මෙන්න මේ විදිහට මේ 7 වෙනි ෆ්‍රේම් එක කොපි කරගෙන 8 වෙනි එකටත් දෙන්න. මෙන්න මේ වගේ. ඔයාලට කැමති විදිහකට මේක දෙන්න පුළුවන්. එඩිට් කරනකොට තේරෙයි කොහොමද ඔයාලා මේක එඩිට් කරන්න ඕනේ කියලා. මෙන්න මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් කැමති ඕනෙම තැනකින් මේ වගේ නියෝන් ඉෆෙක්ට් ඇඩ් කරගන්න. මම ඔයාලට මෙන්න මේ විදිහට මේ වීඩියෝ එකේ තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා තව තැනක් මේ වගේ ඩ්‍රෝ කරගෙන පෙන්නන්න. ඒ කියන්නේ ඇඳගෙන පෙන්නන්න. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මම ඔයාලට තව ටිකක් මේ විදිහට මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් දාලා ඇඳලා පෙන්නන්න. මෙන්න මේ වගේ. මේ වගේ ඔයාලට පුළුවන් කැමති විදිහකට මේක ගොඩක් ලස්සනට හදාගන්න. ඒ වගේම තමයි ඔයාලා මේක පොඩ්ඩක් ඉවසීමෙන් කරන්න ඕනි වැඩක්. මම මේ කියලා දීපු ටික හොඳටම ඇති කියලා හිතනවා. ඔයාලට මේකෙන් ගොඩක් ලස්සන වීඩියෝ එකක් හදාගන්න. ඊට පස්සේ මේම හදාගෙන ඒ කියන්නේ ඔයාලා මේක හරියටම හදාගෙන මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න. එතන තිබ්බ හරි ලකුණ ටච් කරගත්තට පස්සේ මම පොඩ්ඩක් මෙන්න මෙතන මේක ප්ලේ කරලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි මේක ප්ලේ වෙන්නේ. ඔයාලට පුළුවන් ගොඩක් ලස්සනට ඒ කියන්නේ මම මෙන්න මේ පෙන්නුවට වඩා ගොඩක් ලස්සනට මේකෙන් වීඩියෝ එකක් හදාගන්න. මේ කියලා දීපු ටික හොඳටම ඇති. ඔයාලට මේ ඇප් එකෙන් මම මෙන්න මේ අද කියලා දීපු විදිහට නියෝන් ඉෆෙක්ට් ඔයාලගේ වීඩියෝ වලට ඔයාලගේ ෆොටෝස් වලට ඇඩ් කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලා මේ වීඩියෝ එක හදාගත්තට පස්සේ මෙතන තියෙනවා මගේ එක්ස්පෝර්ට් කියලා එකක්. මෙතන තියෙන මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එක දෙන්න. එතන තිබ්බ එක්ස්පෝර්ට් කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.